සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා අද කියන වීඩියෝ එකට. ඉතින් ඔයාලට අද වීඩියෝ එක අරන් එන්නේ ඔයාලට ලංකාවේ තියෙන බැංකුවට මුදල් ගන්න පුළුවන් වෙබ්සයිට් එකක්. ඉතින් ඔයාලට 100% විශ්වාසයෙන් කිසිම අමතර ගාස්තුවක් නැතුව ඔයාලට මුදල් ගන්න පුළුවන් ඒක තමයි තියෙන විශේෂත්වය. ඉතින් දැන් ඉස්සරහට එනවා ක්‍රිකට් මැච් සීරීස් එක, අපේ T20 World Cup series එක නේ, ඒ වගේම ෆුට්බෝල් සීරීස් එක නේ. ඉතින් ඔයාලට මේ මැචස් වලට ඔයාලට මැච් එක බලන ගමන් ඔයාලට කවුද දිනන ටීම් එක කියලා නම් කරලා ඔයාලට පුළුවන් මේකෙදි මැච් එක බලන ගමන් ඔයාලට මුදල් දිනා ගන්න. ඉතින් ඒ වගේම විශේෂම දේ තමයි ඔයාලට ඔයා කරන ඩිපොසිට් එක, ඔයා කරන පළමු ඩිපොසිට් එකට ඔයාලට 100%ක බෝනස් එක. ඒ කියන්නේ ඔයා රුපියල් 500ක් ඩිපොසිට් කරනවා නම් ඔයාලට 500ක බෝනස් එකක්, ඔයා රුපියල් 1000ක් ඩිපොසිට් කරනවා නම් ඔයා ඩිපොසිට් කරන ගානට අදාළව ඔයාලට 100%ක බෝනස් එකක් ඔයාලට ලබා දෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේකේ ගේම්ස් ප්ලේ කරන්න පුළුවන්. ඒ වගේම ඔයාලට මැච් වලට ඔයා දිනන ටීම් එක නම් කරලා ඔයාලට මේකේ මුදල් දිනා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මිස් කරගන්න එපා මේ චාන්ස් එක. දැන් ඉස්සරහට එන්නේ World Cup series එක. ඉතින් අපි ඔයාලට ඩිස්ප්ලේ එකේ ප්‍රොමෝ කෝඩ් එක දාලා තියෙනවා. ඔයාලට පුළුවන් මේ ප්‍රොමෝ කෝඩ් එක යූස් කරලා ඔයාලට ඇකවුන්ට් එක හදාගන්න. ඉතින් ඇකවුන්ට් එක හදාගත්තට පස්සේ ඔයාලට ඔයා කරන ඩිපොසිට් එකට පළමු ඩිපොසිට් ඔයාලට 100%ක බෝනස් එකක්. මං ඔයාලට කලින් කිව්වා වගේ ඩිපොසිට් කරන ප්‍රමාණයට අදාළව 100%ක බෝනස් එක ඔයාලට ලබා ගැනීමේ හැකියාව තියෙනවා. හරි. දැන් අපි බලමු කොහොමද මේක අපි ඇකවුන්ට් එක හරියට හදාගන්නේ කියලා. ඉතින් ඔයාලට වීඩියෝ එක පහළ Telegram channel එකේ link එක බලා ගන්න පුළුවන්. ඒ වගේම WhatsApp group එකේ link එක බලා ගන්න පුළුවන්. ඒ වගේම අපි කලින් ඔයාලට games එක play කරන වීඩියෝ එක ඔයාලට මං ඔයාලට tricks කීපයක් එක්ක ඔයාලට games එක කොහොමද play කරන්නේ කියලා ඔයාලට වීඩියෝ එකක් අරන් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයාලට සජීව මුදල් හොයලා පෙන්වන මේ වීඩියෝ එකේදී ඉතින් ඒ වීඩියෝ එකත් බලන්න. ඒ වීඩියෝ එකේ link එක ඇති පහළ පළවෙනි කමෙන්ට් එකේ. ඉතින් ඔයාලා Telegram channel එකට එකතු වුණාට පස්සේ ඔයාලට වෙබ්සයිට් එකේ link එක, ඒ වගේම මේ හැම දෙයක්ම ඔයාලට එතනදී ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඒ හැම විස්තරයක්ම ඔයාලා Telegram channel එකේ පෝස්ට් එකක් විදියට ඔයාලට දාලා තියෙනවා. එතනින් ඔයාලට ඒ හැම විස්තරයක්ම බලා ගැනීමේ හැකියාව තියෙනවා. හරි. අපි දැන් කතා කරමු කොහොමද මේ ඇකවුන්ට් එක හදාගන්නේ කියලා. ඉතින් ඒ වගේම කියන්න ඕනේ, සාමාන්‍යයෙන් ඔයාලා දැකලා තියෙන මේ වගේ සයිට් කලින් තියෙන 1xBet වගේ සයිට් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒ සයිට් දැනට ගොඩක් පරණයි. ඉතින් මේ සයිට් එක ගොඩක් අලුත්ම සයිට් එකක්. ඉතින් ඒ වගේ පරණ සයිට් වල ඔයාලට ලොස් වෙන්න තියෙන චාන්ස් එක වැඩි. හැබැයි මේ වගේ අලුතෙන් එන සයිට් වල ඔයාලට ලොස් වෙන්න තියෙන චාන්ස් එක අඩුයි සහ මේ වගේ අලුතෙන් එන සයිට් වල මුලින්ම ඔයාලට ගොඩක් ප්‍රොෆිට් ලබා දෙනවා. ඉතින් ඔයාලට thumbnail එකේ දාලා තිබ්බා වගේ මේක ඔයාලට 100%ක බෝනස් එකක් හම්බ වෙන. ඒ කියන්නේ ඔයා රුපියල් 500ක් ඩිපොසිට් කරනවා නම් ඔයාලට තවත් 500ක් ඔයාලට නොමිලේ හම්බ වෙනවා. රුපියල් 10,000ක් ඩිපොසිට් කරනවා නම් ඔයාලට තවත් 10,000ක් මේකෙදි නොමිලේ හම්බ වෙනවා මේක ඔයාලට වෙට් කරන්න. හරි. ඔයාලට පුළුවන් මෙතනදි රෙජිස්ට්‍රේෂන් කියන එක ක්ලික් කරගන්න. ඔයාලට රතු පාටින් බලාගන්න පුළුවන් රෙජිස්ට්‍රේෂන් කියලා බටන් එකක්. ඔයා ඒක ක්ලික් කරගන්න. හරි. මේකෙදි ඔයාලට ෆෝන් නම්බර් එකෙන් වගේම ඊමේල් එකෙන් ඔයාලට මේක රෙජිස්ටර් වෙන්න පුළුවන්. ඉතින් ඔයාලට මම රෙකමන්ඩ් කරන්නේ මෙතන බයි ඊමේල් කියන එක ක්ලික් කරගන්න. මෙතන ඊමේල් එකෙන් ඇකවුන්ට් එකක් හදාගෙන ඊට පස්සේ ඔයා මෙතනදි ශ්‍රී ලංකා කියලා ඔයාලට සිලෙක්ට් වෙලා තියෙයි. ඊට පස්සේ බලාගන්න පුළුවන් ඔයාලට මෙතන සිලෙක්ට් රීජන් කියලා තියෙනවා. ඒකෙදි ඔයාලට මෙතන ඔයාලා ප්‍රොවින්ස් එක සිලෙක්ට් කරන්න. මම උදාහරණයක් විදිහට මෙතන නෝත් වෙස්ටර්න් ප්‍රොවින්ස් කියන එක දාගන්නවා. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලගේ ප්‍රොවින්ස් එක මෙතන සිලෙක්ට් කරගන්න. ඊට පස්සේ ඔයාලට සිටි එක සිලෙක්ට් කරන්න තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙතන ඔයාලගේ සිටි එක සිලෙක්ට් කරගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලගේ ඊමේල් ඇඩ්‍රස් එක දෙන්න. ඊට පස්සේ ඔයාලගේ පළවෙනි නම දෙන්න. ඊට පස්සේ සර්නේම් එක කියන්නේ ඔයාලගේ වාසගම දෙන්න. ඉතින් මේකෙදි හරිම තොරතුරු ඔයා දෙන්න ඕනේ. ඊට පස්සේ ඔයා මෙතන ඔයාලගේ ෆෝන් නම්බර් එක දෙන්න. ඊට පස්සේ පාස්වර්ඩ් එකක් දෙන්න. හොඳ ඔයාලට මතක ඉන්නේ පාස්වර්ඩ් එක කොහේ හරි ලියලා තියාගන්න. එහෙම නැත්නම් ඔයාලට බලන් ෆෝන් එකේ මේක සේව් කරගන්න. ඊට පස්සේ නැවතත් ඒ පාස්වර්ඩ් එක දෙන්න. ඊට පස්සේ මෙතන බලාගන්න පුළුවන් ඔයාලට එන්ටර් ප්‍රොමෝ කෝඩ් කියලා තියෙන තැනක්. ඉතින් එතනදී ඔයාලට මෙන්න මේක දෙන්න. කැපිටල් S capital L 24. ඉතින් මේක දෙන්න අනිවාර්යයෙන්. ඉතින් මේක ඉතින් මේ කෝඩ් එක දුන්නොත් තමයි ඔයාලට 100%ක බෝනස් එක ඔයාලට ගන්න පුළුවන් හැකියාව තියෙන්නේ. ඉතින් කැපිටල් S capital L 24 කියන කෝඩ් එක දීලා ඔයාලට පුළුවන් මෙන්න මෙතනදී මෙන්න මේක ක්ලික් කරගෙන මෙතනදී පුළුවන් ඔයාලට රෙජිස්ටර් කියන බටන් එක ක්ලික් කරගන්න. හරි, ඊට පස්සේ ඇකවුන්ට් එකේ ලොග් වුණාට පස්සේ ඔයාලට මේ විදිහට ඇකවුන්ට් එක බලා ගන්න පුළුවන් ඔයාලගේ වෙබ්සයිට් එකේදී. ඉතින් මේකේදී ඔයාලට ක්‍රිකට් ගේම්ස් වලට ඔයාලට බෙට් කරන්න පුළුවන් මොන ටීම් එකද දිනන්නේ කියලා. ඒ වගේම ඔයාලට මේ ගේම්ස් ගොඩක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට අද වීඩියෝ එකේ මං ඔයාලට එක ගේම්ස් එකක් ගැන තමයි කතා කරන්නේ. ඉතින් ඔයාලට මේ ඩිපොසිට් එකක් කරන්න ඕන නම් ඔයාලට පුළුවන් මෙතන ඩිපොසිට් කියන එකට ගිහිල්ලා ඔයාලට ඩිපොසිට් එකක් කරගන්න. ඉතින් එහෙම නැත්නම් ඔයාලට 100%ක් විශ්වාසයෙන් ඔයාලට ලංකාවේ ඒජන්ට් කෙනෙක් හරහා ඔයාලට ඩිපොසිට් එකක් කරගන්න පුළුවන් හැකියාව තියෙන ප්ලැට්ෆෝම් එකට. ඉතින් මං ඔයාලට මේ මෙතඩ් එක රෙකමන්ඩ් කරනවා. ඔයාලට 100%ක් විශ්වාසයෙන් ඔයාලට ඩිපොසිට් එකක් කරගන්න පුළුවන් කිසිම අමතර ගාස්තුවක් නැතුව. ඉතින් අපේ පහළ දාලා තියෙන WhatsApp group එක WhatsApp group එකට එකතු වෙලා ඔයා අපිට මැසේජ් එකක් දාන්න ඔයාලට වෙබ්සයිට් එකේ ඩිපොසිට් කරගන්න අවශ්‍ය කෙනෙක් නම් ඔයාලට මට පුළුවන් ඔයාලට මෙයාලගේ ඒජන්ට් ඔයාලට සම්බන්ධ කරලා දීලා ඔයාලට පුළුවන් 100%ක් විශ්වාසයෙන් මේකට ඩිපොසිට් එකක් එයා හරහා කරගන්න. ඉතින් ඔයාලට විත්ඩ්‍රෝල් එකක් ගත්තොත් එයා හරහාම ඔයාලට කෙලින්ම ඔයාලා ලංකාවේ තියෙන බැංකුවට මේකෙදි විත්ඩ්‍රෝ ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයා මේ ඇකවුන්ට් එක හැදුවට පස්සේ ඔයා මේකේ පර්සනල් ප්‍රොෆයිල් එක ඔයා ෆිල් කරගන්න ඕනේ. ඉතින් ඒක ඔයා අනිවාර්යෙන් කරගන්න ඕනේ. ඒක ෆිල් කරගත්තොත් තමයි ඔයාට මේ කිසිම ප්‍රශ්නයක් නැතුව ඩිපොසිට් විත්ඩ්‍රෝල් වගේම ඔයාට 100% බෝනස් එක ලබා ගන්න පුළුවන් හැකියාව තියෙන්නේ.. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මෙතන ඔයාලට අයිකන් එක බලා ගන්න පුළුවන් මනුස්සයෙක් වගේ ඔයාලට පුළුවන් ඒක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මෙතන පර්සනල් ප්‍රොෆයිල් කියන එක ක්ලික් කරගන්න. හරි, ඊට පස්සේ ඔයාලට මෙන්න වගේ බලා ගන්න පුළුවන්. ඔයාලට පහළට ඉතින් බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා ඔයාලට එඩිට් පර්සනල් ඉන්ෆෝ කියලා. ඔයාලට පුළුවන් ඒක ක්ලික් කරගන්න එඩිට් පර්සනල් ඉන්ෆෝ කියන එක. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන ඔයාලට මුලින්ම තියෙනවා මෙන්න මෙතන ඔයාලා යූසර් නේම් එක දෙනවා. ඔයාලට පුළුවන් ඉතින් පැන්සල් වගේ අයිකන් එක ක්ලික් කරගෙන ඔයාලට පුළුවන් යූසර් නේම් එක ඇඩ් කරගන්න. ඔයාලගේ නමත් එක්ක ඉලක්කම් කීපයක් වගේ යූසර් නේම් එක ඇඩ් කරගන්න. හරි, ඊට පස්සේ බලා ගන්න පුළුවන් ඔයාලට මෙතන තියෙන පැන්සල් වගේ අයිකන් එක ඔයාලට පුළුවන් ඒක ක්ලික් කරගෙන මෙතනදී ඔයාලට ඔයාලගේ නමත් එක්ක ඉලක්කම් කීපයක් දෙන්න පුළුවන් යූසර් නේම් එක විතර. ඒ වගේම මෙතන ෆෝන් කියන තැනටත් ඔයාලට පුළුවන් ඔයාලගේ ෆෝන් නම්බර් එක ඇතුළත් කරගෙන මෙතන බිංදුව නැතුව ඔයාලට පුළුවන් මෙතන ඔයාලගේ ෆෝන් නම්බර් එක ලින්ක් කරගන්න, ලින්ක් your phone number කියන එක ක්ලික් කරගන්න. ඊට පස්සේ මෙතන ඊමේල් එකත් ඔයාලට පුළුවන් ඒ විදිහටම ඔයාලගේ ඊමේල් එක ඇඩ් කරගන්න. ඉතින් ඔයා මෙතන දාලා රෙජිස්ටර් වෙද්දි ලබා දුන්න ඊමේල් ඇඩ්‍රස් එක ඇඩ් කරගන්න. ඊට පස්සේ මෙතන පුළුවන් ඔයාලට ලාස්ට් නේම් කියන එකට ඔයාලට පුළුවන් ඔයාලගේ නමේ අන්තිම කෑල්ල දෙන්න. ඊට පස්සේ ෆස්ට් නේම් එකට පුළුවන් ඔයාලට මුල් කෑල්ල දෙන්න. ඊට පස්සේ මෙතනින් ඔයාලා ඩේට් ඔෆ් බර්ත් කියන එකට ඔයාලගේ උපන්දිනය මෙතන සිලෙක්ට් කරගන්න පුළුවන්. ඒ වගේම මෙතන ඩොකියුමන්ට් නම්බර් කියන එකට ඔයාලට පුළුවන් ඔයාලගේ ID card එකේ තියෙන ඔයාලගේ ඩෙන්ටිටි නම්බර් එක දෙන්න. ඊට පස්සේ මෙතන ඔයාලට සිලෙක්ට් රීජන් කියන එකට ඔයාලට පුළුවන් ඔයාලගේ පළාත මෙතනින් දෙන්න මොකද්ද කියලා. ඉතින් ඊට පස්සේ පුළුවන් ඔයාලට මෙන්න මේ විදිහට ඔයාලට පළාත සිලෙක්ට් කරගත්තට පස්සේ මෙතනින් ඔයාලගේ සිටි එක ළඟම ටවුන් එක ඔයා මෙතනින් සිලෙක්ට් කරගන්නවා. හරි, ඊට පස්සේ මෙතන ඔයාලෙන් අහනවා පර්මනන්ට් රෙජිස්ටර් ඇඩ්‍රස් එක ඔයාලගේ ගෙදර තියෙන ඇඩ්‍රස් එක ඔයා මෙතන ඇතුළත් කරගන්න. ඊට පස්සේ මෙතන පුළුවන් ඔයාලට සේව් කියන එක ක්ලික් කරගන්න. හරි, ඊට පස්සේ බලාගන්න පුළුවන් ඔයාලගේ ඇකවුන්ට් එක ඇක්ටිවේෂන් වෙලා තියෙනවා. ඉතින් මේකේ ඔයා ෆෝන් නම්බර් එක ලින්ක් කරද්දී ඔයාලා ෆෝන් නම්බර් එකට කෝඩ් එකක් එයි. ඒ කෝඩ් එක ඔයාලට පුළුවන් ඇතුළත් කරගන්න. හරි, ඊට පස්සේ ඔයා ඒ විදිහට ඇකවුන්ට් එක ඇක්ටිවේෂන් කරගත්තට පස්සේ ඔයාලට ඊමේල් එකට මේල් එකක් එනවා. ඔයාලට පුළුවන් මෙතන සෙන්ඩ් ඊමේල් කියන එක ක්ලික් කරගෙන ඔයාලගේ මේල් එකට ඔයාලට ඊමේල් එකක් ගෙන්න ගන්න. හරි, ඔයාලට බලා ගන්න පුළුවන් මේ වගේ මේල් එකක් ඔයාලට ඇවිල්ලා තියෙනවා. ඔයාලට පුළුවන් මෙතන කන්ෆර්ම් ඊමේල් ඇඩ්‍රස් කියන එක උඩ ක්ලික් කරගන්න. හරි, ඔයාලට ඒ තමයි මේ ඇකවුන්ට් එක ඇක්ටිවේෂන් කරගන්න තියෙනවා. ඔයාලට කී විදිහට ඔයාලට වීඩියෝ එක පැහැදිලි නැත්නම් ආයෙ පාරක් බලන්න. ඉතින් ඔයාලට ඒ විදිහට පුළුවන් මේකේ ඔයාලා ඇකවුන්ට් එක ඇක්ටිවේෂන් කරගන්න. හරි ගයිස්, ඔයාලට මේ තමයි මේ ගේම් එක ප්ලේ කරන්න තියෙන්නේ. ඉතින් මං ඔයාලට තව වීඩියෝස් අරන් එනවා ඉස්සරහට මේ ප්ලැට්ෆෝම් එක ගැන. ඉතින් ඔයාලට පුළුවන් කලින් වීඩියෝ එක බලලා ඔයාලට ට්‍රික්ස් එකක් ඔයාලට මං ඔයාලට කියලා දුන්නේ මේ වීඩියෝ එකේදී. ඒ ට්‍රික්ස් යූස් කරලා ඔයාලට පුළුවන් මේකේ මේ ගේම්ස් ප්ලේ කරන්න සහ මුදල් උපයන්න. ඒ වගේම කලින් කිව්වා වගේ ක්‍රිකට් මැච් වලටත් ඔයාලට මේකේ දින ටීම් එක නම් කරලා ඔයාලට මැච් එක බලන ගමන් ඔයාලට මේකේ මුදල් උපයන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේම තණ්හාවට යන්න එපා. තණ්හාවට ගියොත් තමයි ඕනම ප්ලැට්ෆෝම් එක අපි ලොස් වෙන්නේ. තණ්හාවට ගියොත් ඉතින් තණ්හාවට යන්න නැතුව ඔයාලට පුළුවන් මේකේ හිමීට ගේමක් ගහගෙන යන්න, හිමීට මුදලක් උපයා ගන්න. ඉතින් ඒ වගේම කියන්න ඕනේ කිසිම වෙලාවක ඔයාලා දේවල් විකුණලා සහ උගස් තියලා වගේ දේවල් කරලා සල්ලි දාන්න යන්න එපා. ඔයාලා ගාව යම් අතිරේක මුදලක් තියෙනවා නම් ඔයාලට පුළුවන් ඒක ඩිපොසිට් එකක් කරගෙන ඔයාලට 100 බෝනස් එකක් අරගෙන ඔයාලට මේකෙදි මුදල් උපයන්න. හරි, ඔයාලට ඉතින් දැනුවත් කරන්න තියෙන කාරණා මෙච්චරයි තියෙන්නේ. අපි තවත් අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු. සියලු දෙනාටම සුබ දවසක්.